0 degrees, 17 knots from my 27 clear to land. අද වෙනකන් ඔය එයාලයින් එකේ එක පැසෙන්ජර් කෙනෙක්ගේ මූණටවත් ස්ටිකින් ප්ලාස්ටර් කෑල්ලක් දාලා නෑ. ඒ කියන්නේ මොනම විදිහකවත් අනතුරක් වෙලා නෑ. කාටවත් මරණයක් අයිති වෙන වරදක් වෙලා නෑ. අතක් කැඩිලත් නෑ. ඒව මොකුත් වෙලා නෑ. ඉතින් මං කිව්වනේ ස්ටිකින් ප්ලාස්ටර් එකක් දාලා නෑ කියලා. එච්චරයි. 1979 ඉඳලා ඒකේ තියෙන වටිනාකම කොච්චරද කියලා හුඟක් දෙනෙකුට තේරෙන්නේ නෑ. එහෙම අනතුරක් නැති එයාලයින් එකක්. ඒක නමක් කියන්න පුළුවන් නම් මට කියන්න. මම දන්නේ නෑ. ගුවන් සමාගම් වල සෑහෙන්න අනතුරු වුණා. විලා මිනිස්සු නැති වුණා. ඉතින් අපේ ලොකු ආඩම්බරයක් තියෙන්න ඕන දැන් වුණත් මේකට අපි වටිනාකමක් දෙන්න එපා. වැරද්දක් වෙලා නෑනේ. මොන විදිහකින් හරි මේක ඒ අතින් හොඳ එයාලයින් එකක්.